කියලා දත්වලා අපේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අපි අද කතා කරන්න යන්නේ ඔයාලගේ affiliate marketing කරන්න පුළුවන් අලුත්ම method එකක් ගැන. ඉතින් මේ method එක ඔයාලට ලේසියෙන්ම ඔයාලගේ affiliate marketing link එකට හොඳ traffic එකක් ගේන්න පුළුවන් free method එකක්. කලින් ආදරයෙන් මතක් කරන්න කැමතියි ඔයා පළවෙනි පාට නම් අපේ වීඩියෝස් බලන්නේ පල්ලෙහාන් subscribe කරලා subscribe button එකට දිහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ඕගොල්ලෝගේ affiliate marketing link එකකට කොහොමද free හොඳ traffic එකක් ගේන්න කියන එක ගැන. ඉතින් ගොඩක් දෙනෙක් කතා කරලා තිබ්බා free traffic සහ paid method ගැන කියන්නේ. ඉතින් paid method video series එක වෙනම මම ඔයාලට කරන්න. මොකද ගොඩක් දෙනෙක් බලන් ඉන්නේ free traffic කරන්න. ඉතින් ඒ හින්දා තමයි paid method series එක චුට්ටක් පස්සට ගිහින් තියෙන්නේ. ඉතින් දිගටම අපි වීඩියෝස් ටික ගේනවා ඉස්සරහට free methods තව ගොඩක් තියෙනවා. මේ methods ටික ඔක්කොම ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් affiliate marketing කියන දේ ඔයගොල්ලෝ පළවෙනි පාඩ නම් අද අහන්න අපේ channel එකෙන්. ඔයාලට පුළුවන් අපේ channel එකේ playlist වලට ගිහිල්ලා affiliate marketing tutorial එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒක බලන්න. මම අනිවාර්යයෙන් recommend කරනවා ඔයගොල්ලෝ affiliate marketing playlist එකේ මුල්ම වීඩියෝස් ටික බලන්න කියලා. එහෙම වුණොත් ඔයගොල්ලන්ට affiliate marketing කියන්නේ මොකක්ද කියලා හොඳ idea එකක් ගන්න හැකියාව දෙනවා. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව බලමු කොහොමද අපි මේ වැඩේ අද කරන්න කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට දවසකට සාමාන්‍යයෙන් ඩොලර් 20කට 30කට වඩා ලොකු මුදලක් හොයන්න හැකියාව දෙනවා මේ දේ ඔයගොල්ලෝ හරියට කරොත්. ඉතින් අපි අද කතා කරන්න යන site එකේ නම තමයි Rumble. ඉතින් Rumble කියන්නේ ඇත්තටම YouTube වගේ වීඩියෝ තියෙන වීඩියෝ platform එකක්. ඉතින් මේක ඇත්තටම YouTube වගේම තමයි කිසිම ලොකු වෙනසක් නැහැ. නමුත් මේක තාම grow up වෙන හොඳ platform එකක්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට මුදල් උපයන ක්‍රම දෙකක් තියෙනවා. ඉතින් එක ක්‍රමයක් තමයි ඔයගොල්ලන්ට පුළුවන් Rumble එකේ content creator කෙනෙක් විදියට ගිහිල්ලා ඔයාලට content මේකේ දාලා මේකේ ඔයගොල්ලන්ට YouTube එකේ වගේ මුදල් උපයන. ඉතින් ඔයාලට පේනදී මේ තියෙන මේ දාලා තියෙන වීඩියෝස් වලට ගෙවන ගණන් මේ වීඩියෝ විතරක් ඩොලර් 13ක් ගෙවලා දෙනවා ඩොලර් 18ක් ගන්නවා. මේ ගැන මම වෙනම වීඩියෝ එකක් ඔයාලට Rumble එකේ ගේන්නම් කොහොමද content creator කෙනෙක් විදිහට Rumble එක ඇතුලේ ඕගොල්ලෝ වීඩියෝස් දාලා earn කරන්න කියන එක. ඊට අමතරව අපි අද කතා කරන්න යන්නේ Rumble එකේ කොහොමද ඔයගොල්ලෝගේ affiliate link එකක් promote කරලා ඒකෙන් ඔයගොල්ලෝ හොඳ income එකකට යන්නේ කෙනෙක් ගැන. ඉතින් යාළුවනේ සාමාන්‍යයෙන් මේකේ ඔයගොල්ලෝ බැලුවොත් එහෙම Rumble එකේ සාමාන්‍යයෙන් මේ වෙනකොට site එක ගොඩක් හොඳට grow up වෙන site එකක්. ඉතින් මේ තියෙන්නේ ඔයගොල්ලන්ට similar web එකේ බලා ගන්න පුළුවන්. rank එකේ 585ට වගේ ඉන්නවා. ඒ වගේ තමයි USA වලට නම් 186 වගේ rank එකක මේක site එක මේනකොට ඉන්නවා. ඉතින් ඒ වගේම තමයි bounce rate එක ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම monthly කී දිනක් මේකට එනවද කියලාත් බලා ගන්න ඔයාලට හැකියාව දෙනවා. මෙතන පේන ඇති 95 يعني මිලියන 95ක විසිටර්ස්ලා ප්‍රමාණයක් මාසෙට මේ සයිට් එකට එනවා. ඉතින් මේ සයිට් එකට එන මිලියන 95න් 167ක්ම USA වලින්, ඊට පස්සේ කැනඩා වලින්, ඒ වගේම UK, ඉතාලි, ඕස්ට්‍රේලියා මේ වගේ කන්ට්‍රීස් වලින් තමයි ගොඩක්ම මේකට ට්‍රැෆික් එක එන්නේ. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලොන්ට හොඳ ට්‍රැෆික් සෝස් එකක් මේක ඔයගොල්ලෝගේ වෙබ් එකකට වෙන්න පුළුවන්, වීඩියෝ එකකට වෙන්න පුළුවන්, ඒ වගේම ඔයගොල්ලන්ගේ ඇෆිලියේට් ලින්ක් එකකට වෙන්න පුළුවන්. හොඳ ට්‍රැෆික් එකක් මේකෙන් ඔයගොල්ලන්ට ජෙනරේට් කරගන්න හැකියාව දෙනවා. ඉතින් ඉස්සෙල්ලාම අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Rumble එකට එන්න. මම Rumble එකට ලින්ක් එක description එකේ දාන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට Google එකේ search කරන්න පුළුවන්. ඉතින් Rumble කියන එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට දෙන sign in කියන එකට යන්න. ඉතින් මේ sign in කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට එනවා මේක register වෙන්න. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඉතින් create a Rumble account now කියලා. ඉතින් මේකට යන්න. ඉතින් මේ create account එකට ගියාම ඔයගොල්ලන්ට option තුනක් තියෙනවා. එකක් තමයි free account එක, අනිත් එක තමයි publisher account එක, අනිත් එක තමයි business account එක. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට free account එකෙන් මේ හැම දෙයක්ම කරගන්න හැකියාව දෙනවා. monetization කරන්න පුළුවන්, subscribe, upload මේ හැම දෙයක්ම ඔයාලට මේකෙදි කරගන්න හැකියාව දෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට lazy sign up එකක් තියෙනවා. ඔයගොල්ලෝගේ first name එක, user name එක, ඒ වගේම password දීලා, email එක දීලා configure Sri Lanka කියන එක select කරන්න. ඊට පස්සේ referral number එකට ඔයගොල්ලන්ට කැමති නම් දෙන්න පුළුවන් referral number එකක්. නැත්නම් නිකන් ඒක නැතුව යන්නත් පුළුවන් ඉස්සරහට කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඔයගොල්ලෝගේ හරි ඇඩ්‍රස් එකක් දෙන්න ඕගොල්ලෝගේ ලංකාවේ ස්ටේට් ෆෝන් නම්බර්ස් මේ ඔක්කොම ෆිල් කරලා බර්ත්ඩේ එක ෆිල් කරලා මෙතන ඔයගොල්ලෝ ටික් එක දාලා මෙන්න දැන් රෙජිස්ටර් කියන එක ක්ලික් කරන්න. ඉතින් මේක ඔයගොල්ලෝ රෙජිස්ටර් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝගේ ඊමේල් එකට එනවා.
ඇක්ටිවේෂන් ලින්ක් එකක්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලගේ account එක ඇක්ටිවේට් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ account එකට log වුණාට පස්සේ සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේනදී ඔයගොල්ලෝගේ account එකේ නම තියෙනවා. ඊට පස්සේ මෙතන වීඩියෝ අප්ලෝඩ් කරන්න පුළුවන් එක තියෙනවා. ඒ වගේ මෙතන වීඩියෝස් තියෙනවා. ඉතින් අපි මේකට ප්‍රොමෝට් කරන්න අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද අපේ affiliate product එකක් තෝරගන්න කියලා. ඉතින් මෙතනදී මගේ platform එක තමයි තෝරගන්නේ Clickbank. ඉතින් ඕගොල්ලන්ට Digistore, Warrior Plus, JVSU මේ ඕන මේකකින් ඔයාලට අවශ්‍ය කරන product එකක් තෝරගන්න හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනදී තෝරගන්නවා health and fitness category එකෙන් product එකක්. මම මෙතනදී තෝරගන්නවා custom keto diet කියන product එක. ඉතින් custom keto diet product එක මම මෙන්නට normally promote කරන්නයක්. ඉතින් ඒ ගැන ඒ හින්දා තමයි මේක තෝරගන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ product එක තෝරගන්න. ඉතින් මම කියන්නේ ඔයගොල්ලන්ට මේ product එක නෙමෙයි ඔයගොල්ලෝ කැමති product එකක් තෝරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට හොඳ ඔයගොල්ලෝ කැමති niche එකට අදාළ. ඉතින් ඔයගොල්ලෝ කැමති niche එකට අදාළ product එකක් තෝරගත්තට පස්සේ ඔයගොල්ලෝට මම වෙනදා කියනවා වගේම ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ product එක ගැන පොඩි idea එකක් ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ sales page එකට ඇවිල්ලා ඔයගොල්ලෝගේ product එක ගැන පොඩි idea එකක් ගන්න. ඉතින් මේ දේ අනිවාර්යෙන් වැදගත්. මම හැමදාම කියන දෙයක්. ඉතින් හැම වීඩියෝ එකකම මම මේ දේ කියන්නේ. ඔයගොල්ලෝ ඒක නොකරන හින්දා ගොඩක් අය. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ product එකක් promote කරනවා නම් ඒ product එක ගැන අනිවාර්යෙන් ඔයගොල්ලෝ හොඳ knowledge එකක් ගන්න ඕනේ. මේ product එක මොකද්ද? මේ product එකෙන් කාටද මොන වගේ දෙයක්ද මේකෙන් වෙන්නේ? මේ හැම දෙයක්ම ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. ඉතින් මේ දේවල් ඔයාලා use කරන්න හැකියාව දිනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකට අපිට Rumble එකට අප්ලෝඩ් කරන වීඩියෝ එකක් හොයාගන්න. ඉතින් මේක හරියම ලේසි. ගොඩක් දෙනෙක් හිතනවා දැන් වීඩියෝ එකක් අපි කොහොමද ක්‍රියේට් කරන්නේ. ඉතින් ඇත්තටම මේකේ වීඩියෝ එකක් අපිට ක්‍රියේට් කරන්න ඕනේ නැහැ. අපිට කරන්න තියෙන වීඩියෝ එකක් හොයාගෙන Rumble එකට අප්ලෝඩ් කරන්න. ඉතින් මම ඒකටත් ඔයගොල්ලන්ට සොලියුෂන් එකක් පෙන්නන්නම්. ඔයගොල්ලෝ යන්න YouTube එකට. ඉතින් YouTube එකට ගිහිල්ලා YouTube එකේ සර්ච් කරන්න ඔයගොල්ලෝගේ product එකට අදාළ category එකෙන්. ඉතින් සාමාන්‍යයෙන් ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතනදී keto diet plan ගැන වීඩියෝස් ගොඩාක් මෙතනදී ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් වලින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන filters වලට ඇවිල්ලා creative commons කියන ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඔයාලට ගැලපෙන හොඳ වීඩියෝ එකක් හොයාගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න හරිම ලේසි. ඔයගොල්ලන්ට තියෙන Google එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන search කරන්න YouTube download කියලා search කරන Google එනවා. ඔයගොල්ලන්ට වීඩියෝස් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් එක සයිට්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකෙන් මෙතනින් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන වීඩියෝ එකේ link එක මෙතනින් අරගෙන ඒ වීඩියෝ එක මෙතෙන්ට දීලා ඉතින් කොහොමද මේ වීඩියෝ එක Rumble එකට හරියට අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් දැන් ඔයාලට තියෙන වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඉතින් ඔයගොල්ලෝ මෙතෙන්ට ඇවිල්ලා ඔයාලට කරන්න දෙන්නේ මෙතන මේ අප්ලෝඩ් කියන එකට යන්න. ඉතින් ගිහිල්ලා මෙතන අප්ලෝඩ් කියලා අප්ලෝඩ් වීඩියෝස් කියලා තියෙනවා. ඉතින් මෙතන අප්ලෝඩ් වීඩියෝ කෙනෙක් ක්ලික් කරමුවාම ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න එනවා. ඉතින් මෙතනදී මම මගේ normal වීඩියෝ එකක් මෙතෙන්ට සිලෙක්ට් කරනවා. ඉතින් මගේ වීඩියෝ එක මෙතෙන්ට මේව අප්ලෝඩ් කරගන්නවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඊළඟට මෙතන title, description, video thumbnail මේ දේවල් ටික හදන්න. ඉතින් මේ දේවල් ටික අනිවාර්යෙන් හරියට ඔයගොල්ලෝ කරන්න ඕනේ. මේ දේවල් ටික තමයි වැදගත්ම දේවල් ටික. ඉතින් වීඩියෝ title එකට ඔයගොල්ලෝ download කරගත්ත title එක දෙන්න පුළුවන් ඕනනම් YouTube එකෙන් ඔයගොල්ලෝ ගත්ත title එක. ඉතින් අපි බලමු මෙතන සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට මෙන්න මේ වීඩියෝ එක විතර අපි හිතමු. ඉතින් මේ විදිහට අපි download කරගත්ත වීඩියෝ එකේ title එක මම මෙතනදී copy කරගන්නවා. ඉතින් ඕගොල්ලෝ ඒ title එක මේ විදිහටම දෙන්න එපා. ඕගොල්ලෝ පොඩ්ඩක් ඒ title එක පොඩ්ඩක් වෙනස් කරලා ඕගොල්ලොන්ට හරියන විදිහට ඕගොල්ලෝගේ title එක හදාගන්න. ඊට පස්සේ ඕගොල්ලොන්ට කරන්න තියෙන්නේ මෙතන description එකක් දෙන එක. ඉතින් ඕගොල්ලෝ description එකේදී එකපාරටම ඕගොල්ලෝගේ affiliate link එක අරගෙන මෙතෙන්ට paste කරන්න එපා. එහෙම නෙමෙයි ඔයගොල්ලෝ කරන්න ඕනේ ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ වීඩියෝ එකේ ඔයගොල්ලොන්ට valuable information එකක් මේගොල්ලොන්ට දෙන්න ඕනේ. උදාහරණයකට අපි තෝරගත්තම වීඩියෝ එක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මෙයත් කරලා තියෙන්නේ ඇත්තරම මෙතනදී එයාගේ affiliate product එකක් එයා promote කරන එක. ඉතින් ඔයාලට පේනවාදී ඉස්සෙල්ලා මෙයා එතනදී පොඩි හැඳින්වීමක් කරලා තිනවා කොහොමද මේක මොකද්ද මේකෙන් වෙන්නේ කියන එක. ඉතින් මෙතනදී ඒක ඔයාලා ඒකම copy කරගන්න එපා. ඔයගොල්ලෝගේ product එකේ affiliate page එකට ගියාම ඔයගොල්ලන්ට ඕන තරම් ඔයගොල්ලන්ට sources මේගොල්ලෝ දෙනවා. ඒ sources අරගෙන ඔයගොල්ලන්ට මෙතෙන්ට පොඩි description එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මෙතන description වෙනම හදන්නේ නැහැ. මොකද වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා ඔයගොල්ලෝ ඔයාලගේ product එකට ගැලපෙන්න හොඳ description එකක් ඉස්සෙල්ලාම හදාගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතෙන්ට ඔයගොල්ලෝගේ affiliate link එක දෙන එක. ඉතින් affiliate link එක දෙනකොට මම ඔයගොල්ලන්ට කියලා දෙනවා Google site එහෙම නැත්නම් ConvertKit වගේ landing page build කරන්න පුළුවන් site එකක් use කරලා landing page එකක් කරහා ඔයගොල්ලෝගේ affiliate marketing link එක මෙතනදී promote කරන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට affiliate marketing වලට ගැලපෙන්න landing page එකක් හදාගන්න විදිහ දන්නේ නැත්නම්
ඔයාලට පුළුවන් මම description එකේ දානවා landing page හදන වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් පස්සේ landing page එකක් හදන විදිහේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට ඉගෙන ගන්න හැකියාව දෙනවා. ඒ විතර ඔයගොල්ලෝ landing page එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් කෙලින්ම ගිහිල්ලා ඔයගොල්ලන්ට අවශ්‍ය කරන link එක මෙතනින් මේ විතර promote කියන එකට ගිහිල්ලා අරගන්න. මේ විතර මම මගේ link එක copy කරගන්නවා. copy කරගෙන තම ඔයගොල්ලෝ වෙනදා වගේම කරන්න ඕනේ. ඔයගොල්ලෝගේ link එක short කරගන්න එක. ඉතින් මෙතනදී මම create කියන එකට ගිහිල්ලා මගේ affiliate link එක මෙතෙන්ට දෙනවා. එතකොට ඒගොල්ලෝ automatically ඔයාගේ link එක මේ විදිහට short කරනවා. ඉතින් ඔයාලට මම වෙනදා කියනවා වගේ මේකේ අගිස්සේ තියෙනවා වගලට මේ පේනදී අග තියෙන numbers ටික වෙනස් කරන්න පුළුවන්. ඒකට ඔයගොල්ලෝගේ product එකේ නමක් දෙන්න පුළුවන්. දීලා මෙතනදී ඔයගොල්ලන්ට save කරන්න දෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ save කරාට පස්සේ මෙතනදී ඔයගොල්ලෝගේ හැදෙනවා link එක ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ඒ link එක ඔයගොල්ලන්ට මෙතනින් මේ විදිහට copy කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතෙන්ද මේ link එක දෙන්න. ඉතින් නිකම්ම link එක දෙන්න එපා. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනදී මොකක් හරි වාක්‍යයක් දෙන්න. ඒගොල්ලන්ට මේක ක්ලික් කරන්න දෙන විදියට ඒක කරලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතෙන්ද ඔයගොල්ලන්ගේ link එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනින් thumbnail එකක් ඔයාලට select කරන්න පුළුවන්. ඔයාලට කැමති thumbnail එකක්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් Canva වගේ use කරලා මෙතෙන්ද thumbnail එකක් හදන්න. ඉතින් මම Canva වලින් thumbnail හදන විදිය ගැන වීඩියෝ එකක් ඔයාලට කලින් කරා මතක ඇති. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඕනනම් thumbnail එකක් හදන විදිය ඉගෙන ගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ වීඩියෝ එකේ තියෙන මේ ඒගොල්ලෝ suggest කරන එකක් තෝරන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ දේ ඔයගොල්ලෝ තෝරගෙන ඔයගොල්ලන්ට කරන්න තියෙන මෙතන tag section එකට එන්න. ඉතින් tag section එක optional කියලා දෙනවා වලට පේන ඇති. නමුත් optional තිබ්බට මේක තමයි ගොඩක්ම වැදගත් දේ. ඔයගොල්ලෝ tag දාන්න. මොකද කෙනෙක් ඇවිල්ලා search කරනකොට ඔයාගේ වීඩියෝ එක උඩට එන්න නම් අනිවාර්යෙන් ඔයාලා tag use කරලා තියෙන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මේ විදිහට කේටෝ ඊළඟ කමා එකක් දාලා තමයි ඔයගොල්ලෝගේ දෙවෙනි tag එක දෙන්න. ඉතින් මම මේ විදිහට ඊළඟ tag එක දෙනවා. මේ විදිහට ඔයගොල්ලන්ට මෙතෙන්ට tag දෙන්න හැකියාව දෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති විදියට ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එකට ගැලපෙන්න හොඳ ටැග් ටිකක් මෙතනින් තෝරගන්න. ඔයාලට තෝරගත්තට පස්සේ මෙතන දාලා ඔයාලට පුළුවන් මේක අප්ලෝඩ් කරන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝගේ වීඩියෝ එක අප්ලෝඩ් කරාට පස්සේ මේක normally publish වෙනවා. ඉතින් publish වුණාම ඔයගොල්ලොන්ට සාමාන්‍යයෙන් වෙන කෙනෙක්ට පෙන්වන්නේ අර ඉස්සෙල්ලා මම මේ පෙන්වන විදියට ඔයගොල්ලෝගේ වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් තරම් හොඳ thumbnail එකක් දාන්න. මොකද thumbnail එකෙන් තමයි ඔයගොල්ලෝගේ වීඩියෝ එක ක්ලික් වෙන්නේ. ඒ කියන්නේ ඔයා දාලා තියෙන වීඩියෝ එක කෙනෙක් බලන්නේ ඉස්සෙල්ලාම ඔයා දාලා තියෙන වීඩියෝ එකේ image එක දැකලා තමයි ඒගොල්ලෝ ඒක ක්ලික් කරන්නේ. ඒ හින්දා ඔයගොල්ලෝ පුළුවන් තරම් වීඩියෝ එකෙන් suggest කරන thumbnail එකට වඩා ඔයගොල්ලන්ට පුළුවන් නම් Canva වගේ එකක් use කරලා පොඩි thumbnail එකක් හදාගන්න වීඩියෝ එකට. මොකද එහෙම වුණොත් ඔයගොල්ලෝගේ වීඩියෝ එකට තියෙන ක්ලික් කරන්න දෙන හැකියාව ගොඩක් වැඩි. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ වීඩියෝ එකක් මේකට අප්ලෝඩ් කරලා ඔයගොල්ලන්ට මේකෙදී affiliate කරහා income එකකට යන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම අනිවාර්යෙන් කියලා දෙනවා කොහොමද Rumble එකෙන් normally videos දාලා earn කරන්න කියලා. මම අනිත් මගේ account එකෙන් ඔයාලට පෙන්නන්නම්. ඒකේ income එක සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට normal videos දාලා ඔයාලට videos හොයාගන්න තියෙන මම කියලා දෙන්නම්. මාසෙට $100 100කට වගේ hit වෙන Rumble එකෙන් හොයන්න පුළුවන් normal videos දාලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී ඒ ගැන කතා කරමු. Rumble එකේ කොහොමද වෙනම සල්ලි හොයන්න කියන එක ගැන. දැනට ඔයගොල්ලන්ට පුළුවන් මේ දර ඔයගොල්ලෝගේ affiliate marketing වලට මේ Rumble එක use කරන්න හොඳටම හොඳ traffic source එකක් මේක. ඉතින් ඒ හින්දා මම හිතනවා ඔයගොල්ලන්ට මේක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකේ එහෙම නැත්නම් affiliate marketing ගැන අනිවාර්යෙන් පල්ලෙහෙන් comment කරන්න. මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට reply කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට good video එකක් comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ තාමත් channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරලා තියාගන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් මම අදට සමු ගන්නවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.